අයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ සියලු දෙනාම. සින්දුවක් හදමු කියන FL ස්ටුඩියෝ වීඩියෝ මාලාවේ දෙවෙනි වීඩියෝ එක අරගෙන එන්න තමයි මේ සූදානම් වන්නේ. බොහෝ දිනකින් වීඩියෝ එකක් අරගෙන එන්න බැරි වෙච්ච නිසා මම හදාගත්ත පොඩි සින්දුවක් හන්තානට පායන සඳ. මෙම ගීතය FL ස්ටුඩියෝ හරහා නිර්මාණය කරන ආකාරය ඉතාම සරලව මේ වීඩියෝ එකේ පළවෙනි කොටසින් ඔබ වෙත ගෙනීමට අදහස් කරනවා. එසේනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔප්ෂන් එකට ගිහිල්ලා project general settings වලට යන්න ඕන අපි. project settings නෙවෙයි project general settings වලට යන්න ඕනේ. ඊට පස්සේ අපි මෙතන 3 4 කියලා හදාගන්න ඕනේ. bar 3යි beat 4යි. එතකොට අද ගීතයට අවශ්‍ය විදිහට 3 4 beat එකක් හදාගන්නවා අපි මේ විදිහට. මේකේ එතන කික් එකට අපි දෙකක් තියලා මේ විදිහට හැට් එකක් එකතු කරලා තිනවා. මම මෙතෙන්දී විශේෂ දෙයක් කරලා තිනවා. මෙතන පියානෝ රෝල් එක ඕපන් කරගෙන එක ළඟ වදින බීට් දෙක හදාගන්න තියෙන්නේ. නැත්නම් එකයි වදින්නේ මෙතන බීට් 1 1 2 කියලා වදින්න ඕනේ. මම මුලින්ම මෙතන හදාගත්තා. ඉස්සෙල්ලාම මම මෙතන ප්ලේලිස්ට් එකට අපි ඇඩ් කරගන්න ඕන නිසා ඉන්ට්‍රෝ කියලා පොඩි කොටසක් හදාගත්තා. ඉන්ට්‍රෝ එකට තමයි ඔක්කොම ඇඩ් කරන්නේ. මේ මෙතන තියෙන ඉන්ට්‍රෝ එක. මෙතන ප්ලස් ලකුණ ඔබලා ඉන්ට්‍රෝ එක හදාගන්න ඕනේ මුලින්ම. ඉන්ට්‍රෝ 1 කියලා මම හදාගත්තා. ඉන්ට්‍රෝ 1 එකට තමයි මේ ඔක්කොම එකතු වෙන්නේ. ඊට පස්සේ සැක්සෆෝන් එක අපිට කීබෝඩ් එකේ තියෙන කීස් වලින් ප්ලේ කරලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් පියානෝ රෝල් එකේ මේ විදිහට ඔය විදිහට මේ පේන විදිහට අපි ටයිප් කරලා ගන්නත් පුළුවන් මේ විදිහට. මේ පෙන් එකෙන් මෙතන තියෙන පෙන් එකෙන් අදින්න පුළුවන් මෙතන. බලමු මේ විදිහට පොඩ්ඩක් එඩිට් කරගන්න ඕනි. පොඩ්ඩක් මහන්සි වෙන්න තියෙන්නේ මේ හරිය පාර්ට්ස් ටික හදාගන්න. හැබැයි එකක් හදාගත්තම අපි කොපි කරලා යන්න පුළුවන්. අපේ MIDI කීබෝඩ් එකක් තියෙනවා. MIDI එකතු කරලා MIDI හරහා ප්ලේ කරන්න පුළුවන් ලයිව්. ඒක වඩාත් ලේසි. නමුත් අපි කිසිම දෙයක් නැතුව ලැප්ටොප් එකෙන් විතරක් මේ සින්දුව හදන විදිහ තමයි මෙතෙන්දී මම කියා දෙන්නේ. ඊට ඉතිරි කොටස මේ විදිහට හදාගමු අපි. සැක්සෝන් පාර්ට් එක තව පොඩ්ඩක් මෙතන අන්තිම නෝට් එක තව පොඩ්ඩක් දෙන්න ඕනේ. පොඩ්ඩක් අපි මෙතනින් ට්‍රැක් මේ පැත්තට ඇදලා ගමු. රයිට්. ඒ විදිහට තමයි සැක්සෝන් පාර්ට් එක හැදෙන්නේ. තව කැලත් කීබෝඩ් එක ප්ලේ කරලා බලලා අපිට මේක හරි නෝට් එක ගහන්න පුළුවන් මේ විදිහට. දැන් පස්සේ කාලයක් ගත වෙනවා මේ පොඩි කොටස හදන්න. දැන් හරි. ඔයගොල්ලන්ට අයිඩියා එකක් ගන්න තමයි මේ විදිහට මම වඩාත් සරලව මේ පාර්ට් එක ප්ලේ කරන්නේ. නෝට් හොයාගෙන
අන්න ඊළඟට වදින්න ඕනේ මේ නෝට් එක. මේ නෝට් එක පහළට ඇදලා දැම්මම හරි. අපි ඒක කරන්න පුළුවන් මෙතනින්. මේ විදිහට සිලෙක්ට් කරගන්න. මෙතන උඩ සිලෙක්ෂන් ටූල් එකෙන් පස්සේ කොපි කරලා පේස්ට් කරනවා. control C control V. ඊට පස්සේ මේක අපි ට්‍රැක් කරලා අවශ්‍ය තැනට අද ගන්න පුළුවන් මේ විදිහට. ඔතන ඒ විදිහටම වදින්නේ. එක නෝට් එක පහළට වදින්න ඕනේ. ඒ කියන්නේ මෙතෙන්ට වදින්න ඕනේ. අපි අදලා දාගමු මෙතෙන්ට මේක. මේ හරියට වගේ බලමු දාලා. ලේට් වැඩි. එක නෝට් එකක් වැරදි. අපි ඒක හදාගමු. අනේ නෝට් එක වැරදි. මෙතන නෝට් එක හදා ගන්න ඕනේ. දැන් නෝට් එක හරි. ඉතින් පොඩ්ඩක් එඩිට් කරගන්න ඕනේ මේ පාර්ට් එක. right. එතකොට අපි හතරම හදාගත්තම මේ විදිහට කොපි පේස්ට් කරලා අපි මේ හතරම හදාගන්න පුළුවන් නෝට් හතරම. නේම right. මේ පාර්ට් එක හරි. pan flute එකේ පාර්ට් එක. මේ පාර්ට් එකත් අපි එන්න ඕන තැන හරියටම හොයාගෙන මෙතන මේ බාර් එකට අදාළ නෝට් එක ගහගමු. අන්න මේ විදිහට ලේට්